ඔන්න යාළුවනේ, ඔයාලට මම පොඩි සුබ ආරංචියක් ගෙනාවා. මම ආපහු වීඩියෝ එඩිට් කරන්න පටන් ගත්තා. මම හිතනවා මට මේ දවස් ටිකේ සීරීස් එකක් එඩිට් කරලා ඔයාලට ඉක්මනටම දෙන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ අලුත් චැනල් එක. පරණ එකේ විදියටමයි හැදුවේ. ඒ බැනර් එක, ඒ ලෝගෝ එකමයි යූස් කරලා තියෙන්නේ. පරණ එකත් මං ඔයාලට දැන් පෙන්නනවා. මේ තියෙන පරණ එක. එතකොට දැන් මේ පේන්නේ අලුත් චැනල් එක. ඒකේ තාම වීඩියෝ මොකුත් දාලා නෑ. සබ්ස්ක්‍රයිබර්ස්ලා 100 ගානක් තමයි මේ වෙලාවේදී ඉන්නේ. මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරනවා. මේ ඔයාලට පේනවා ඇති මෙතන දැන් මම වීඩියෝ එඩිට් කරන්න පටන් අරගෙන තියෙනවා. ඒ වැඩ ටිකත් කෙරීගෙන යනවා. මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරේ. මම මෙතනින් පස්සේදී වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ මේ චැනල් එකට. ඒ කියන්නේ අලුත් චැනල් එකට. ඒ නිසා ඔයාලා හැමෝම මේක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එකටත් ලයික් එකක් දාලා දැනගන්න යාළුවන්ට ෂෙයා කරන්න. මොකද මම මේ චැනල් එකට වීඩියෝස් දාන්න මුල ඉඳන්ම පටන් ගන්න පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබර්ස්ලා පොඩි ප්‍රමාණයක් වැඩි වෙලා චැනල් එක ස්ටේබල් වුණාට පස්සේ තමයි මම වීඩියෝස් දාන්නේ. වැඩි කාලයක් යන්නේ නෑ. මම ඉක්මනට වීඩියෝස් ටික දෙන්න බලාපොරොත්තු වෙනවා. අර චැනල් එකේ අප්ලෝඩ් කරපු ගාෆීල්ඩ් සීරීස් එකත් ඒ විදිහට මේ චැනල් එකටත් අප්ලෝඩ් කරලා එතනින් ඉස්සරහට අලුත් කාටූන් ටිකකුත් ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙනවා. ඇත්තටම කලින් චැනල් එක අයින් කරන්න ප්‍රධානම හේතුව වෙන්නේ ඒකේ කොපිරයිට් ප්‍රශ්න ගොඩාක් ආවා. ඇත්තටම ඒකේ හැම වීඩියෝ එකටම වගේ කොපිරයිට් වැදිලා ඒ ප්‍රශ්නත් එක්ක මට චැනල් එක ඉස්සරහට කරගෙන යන්න බැරි තත්ත්වයක් තියෙන්නේ. අලුත් චැනල් එකට මම මුලින්ම වීඩියෝ නොදා මුලින් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වැඩ ටික කරලා පොඩි හෙල්ප් එකක් දෙන්න කියලා මේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න හේතුවත් ඒක. එහෙම වුණොත් මට හිතෙනවා චැනල් එකේ ප්‍රශ්න නොවී ඉස්සරහට වැඩ ටික කරගෙන යන්න පුළුවන් වේවි කියලා. ඒ නිසා යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න පුළුවන්. හැම කෙනෙක්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. මම පරණ මේ චැනල් එකේ දාපු වීඩියෝස් ටිකත් ඉක්මනට මේකට අප්ලෝඩ් කරලා අලුත් වීඩියෝස් ටිකකුත් ගේන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම සුබ දවසක්.